අයිබෝන් අපේ මේ අධ්‍යාපන ක්‍රමය ඇතුලේ දරුවන්ට පාසල් ළමුන්ට මේ තමන්ගේ ජීවිතය දිනන්න නැත්නම් වෙළඳපොළකට රැකියාවක් වෙළඳපොළ සඳහා අවශ්‍ය වන රැකියාවක් කරන්න මාවත් පාරවල් බොහොමයක් තියෙනවා. දැන් ඒ තියෙද්දි ශිෂ්‍යත්ව විභාගය සාමාන්‍ය පෙළ උසස් පෙළ සමහරවිට විශ්වවිද්‍යාල ගිහිල්ලා සමහරට රැකියාව නැතුව මේ දුක් විඳින අය ඒ වගේ මේ රැකියාව පිළිබඳව යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි අපිට පුළුවන් රැකියාවකට ඉගෙන ගන්න. වෘත්තීය පුහුණුව. වෘත්තීය පුහුණුව වැදගත් වෙනවා. වෘත්තීය පුහුණුවෙන් මේ රටේ දරුවන්ට පාරක් හදලා දෙන ආදරණීය විදුහල්පතිවරයෙක් ඔබ කවුරුත් දන්නවා වෙල්ස් කුමර විද්‍යාලයේ කරු විදුහල්පති JWS සිරිවර්ධන විදුහල්පතිතුමන්ට අපි ආරාධනා කරා. එතුමන් මේ කාර්යය දැන් ආරම්භ කළා තියෙනවා. අපි ඔබතුමා අයිබෝන් කියලා පිළිගන්නවා. විදුහල්පතිතුමනි දැන් වෘත්තීය පුහුණුව කියන එක ජීවිතයකට නැත්තම් මේ අධ්‍යාපන ශාස්ත්‍රයේ අධ්‍යාපනයේ ඉන්න දූ දරුවන්ට වැදගත් වෙන්නේ කොහොමද? ඔව් ඇත්ත වශයෙන්ම අපි දකිනවා විශේෂයෙන්ම අද රැකියාව වෙළඳපොළ ගත්තම අපේ වෙළඳපොළේ ඕන කරන ශ්‍රම සැපයුමක් තියෙන ඉල්ලුමක් තියෙනවා. නමුත් අපේ ශ්‍රම සැපයුම අඩුයි. එතෙන්දී අපි විශේෂයෙන්ම උත්සාහ කරන්න ඕන අපි දන්නවා අද වෙළඳපොළ දිහා බැලුවම විවිධ ශේෂ්ත්‍රවල රැකියාවන් ගොඩාක් තියෙනවා. එතෙන්දී අපි පාසලක බලාපොරොත්තු අපි යහපත් පුරවැසියෙක් කිව්වම දැනුම කුසලතාවය ආකල්පය පිරිපුන් පුජ්‍යලෙ තමයි පාසලෙන් බිහි කරන්නේ. අපි හුඟක් වෙලාවට පාසලෙන් බිහි කරන්න උත්සාහ කරන්නේ දැනුම පමණයි. එතෙන්දී අපි විශ්වවිද්‍යාලයට යවන්න හුඟක් වෙලාවට උත්සාහ කරන්නේ ඒ වගේ දේවල් තමයි අපි උත්සාහ කරන්නේ. නමුත් ඊට වැඩිය දෙයක් අපිට පාසලේ කරන්න පුළුවන්. මොකද දරුවෝ අද ජොබ් මාකට් එක ගත්තාම ජොබ් මාකට් එකේ විවිධ ක්ෂේත්‍රවල රැකියාවන් තියෙනවා. නමුත් අපි දරුවෝ ඒ ප්‍රදේශයට යොමු කරනවා අඩුයි. ඉතින් මම විශේෂයෙන්ම හැම කෙනෙක්ම සාමාන්‍ය පෙළ සමත් වෙලා උසස් පෙළ සමත් වෙලා ඊට පස්සේ විශ්වවිද්‍යාලයට යන්න තමයි ඉලක්කය. නමුත් අපි දකිනවා අද වෙළඳපොලේ තියෙන රැකියාවන් දිහා දරුවන්ව දැනුවත් කිරීම දකින්න අමාරුයි අඩුයි. ඉතින් අපි විශේෂයෙන්ම බලන්න ඕන අද ශේෂ්ත්‍රවල ඉන්න විශාල ප්‍රදේශයක් ගත්තම සමහරවිට විශ්වවිද්‍යාලේ නොගියට ඔවුන් විශ්වවිද්‍යාල උපාධිධාරීන් එහෙම නැත්නම් ආචාර්ය උපාධි ගත්ත පිරිසටත් වඩා ඉදිරියෙන් අද ලෝකෙ හැමතැනම ඉන්නවා. ඉතින් අපි යොමු කරන්න ඕනේ ඒ දිශාවට දරුවෝ. හැමතිස්සෙම අපි මේ සුපිරි දැනුමක් විතරක් මොකට විභාග පාදක වෙන සහතිකයක් මත ලබාගත්ත දැනුමක් විතරක් මදි අපිට ශේෂ්ත්‍රය ජය ගන්න. මම හිතන්නේ ඒක තමයි අපි විශ්වාස කරන්නේ. ඔව්. දැන් ඔය කාරණාව කියන්නේ වෘත්තීය පිළිබඳව රැකියාව පිළිබඳව තියෙන හැකියාව තියෙන්න ඕනේ කියලා අපේ මුතුන් මිත්තන් ළඟ ඒ කාරණාව තිබුණා. ඒකයි අර දුව දෙන්න කලින් කැත්ත පොරව මේ වැඩ කටයුතු ගොවිතැන් කටයුතු පුළුවන්ද කියලා මාමා බෑනගේ මේ තොරතුරු ටික හොයලා බැලුවේ. දැන් විදුහල්පතිතුමා මේ වැඩේ පාසලෙන් ආරම්භ කරලා තියෙනව නේද? ඔව්. ඇත්තටම මම පාසලෙන් ඒක ආරම්භ කළා තියෙනවා. මොකද මම විවිධ ශේෂ්ත්‍රවලට දරුවෝ යොමු කරලා තියෙනවා. මොකද සාමාන්‍ය පෙළ සමත් වෙලා උසස් පෙළ විභාගයේ අපි දන්නවා විශ්වවිද්‍යාලයට සමිත් නොවුන නම් තෝරගත්තේ නැත්නම් ඒ දරුවට යන්න මාර්ගයක් අපි විවෘත කරලා දෙනවා. මොකද කියන්නේ විද්‍යාලයේ මේ වෙනකොට ආරම්භ කරලා තියෙන වැඩපිළිවෙල කොහොමද කියලා අපිට පොඩ්ඩක් විස්තර කරන්න. ඔව් ඇත්තටම දැන් අපි මයිටි දෙමාපියෝ අපි දැනුවත් කරනවා. ඒ වගේම අපි දරුවනුත් දැනුවත් කරනවා. දැන් මට විවිධ ආයතනත් එක්ක මම සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ සම්බන්ධිත ආයතන වලින් කියනවා අපිට මේකට මේ ට්‍රේනින් එකට ළමයි එවන්න. ෆයිනෑන්ෂල් සෙක්ෂන් එක ඊට පස්සේ හොටෙල්ස් ෆීල්ඩ් එකේ ඒ වගේම තව විවිධ ශේෂ්ත්‍රවලින් අපිට මම ඒ වගේ සම්බන්ධතා හදාගෙන ඉන්නවා. ඉතින් ඒ තෙන්දී ඒගොල්ලෝ කියනවා මෙච්චර අපිට ළමයි ටිකක් දෙන්න මේ පුහුණුවට අපි යොමු කරන්න. මම කිය දැනට මම හොටෙල් ශේෂ්ත්‍රයේ 5 star හොටෙල් ශේෂ්ත්‍රයට ඒ වගේ ෆයිනෑන්ෂල් සෙක්ෂන් වලට මෙම ළමයි යොමු කරලා තියෙනවා. දැන් මේ මොනවා වුණත් දෙමාපියගේ බලාපොරොත්තු විශ්වවිද්‍යාලය යවමනේ. දැන් එතනට උගන්වන ගමන් එතනට යොමු කරන ගමන් විද්‍යාලයේ ක්‍රීඩා කටයුතු අනිකුත් කටයුතු මේ සියලු දේවල් වෙන ගමන් කොහොමද ළමයි තෝරගන්නේ මේ පැත්තට? ඔව් ඇත්තටම මම දකිනවා සමබර පෞරුෂයන්ය කියන්නේ පාසලේ ඉගෙනුම් ක්‍රියාවලියම නෙවෙයි. ඊට වඩා සෞන්දර්ය පැත්ත, ක්‍රීඩා පැත්ත ඒවා තියෙනවා. අපේ මගේ පාසලේ හුඟක් එහෙම ක්‍රීඩා ක්ෂේත්‍රවල දියුණු වෙලා තියෙනවා. එතෙන්දී ඒ දරුවන්ට අපි දන්නවා දැන් සමහරට ක්‍රීඩා කරපු ළමයෙකුට සමහරට ඒ ලෙවල් පාස් කරගන්න බැරුණා නම් ඒ ළමයා අතරමඟ වැටෙන්නේ නැහැ. අපි අනිවාර්යයෙන්ම ඒ දක්ෂතාවයන් තියෙන ඒ ක්ෂේත්‍රවලට අපි යොමු කරනවා අනිවාර්යයෙන්ම. උසස් පෙළ විභාගයට ඔන්න මෙන්න තියලා දෙනවා ව්‍යාපෘති කරන්න. කණ්ඩායම් ව්‍යාපෘතියක් තියෙනවා තනියම ව්‍යාපෘතියක් කරන්න ඕනේ. දැන් මේ කාර්යයෙන් පටන් ගන්න පුළුවන් නේද මේ වැඩේ? ඔව් ඇත්තටම ඔව්. මොකද අපි දන්නවා අධ්‍යාපන අමාත්‍යාංශයේ නව අධ්‍යාපන ප්‍රතිසංස්කරණ නියම කළ තුනා
දිවි පැවැත්ම සඳහා නිපුණතා සම්බන්ධන ව්‍යාපෘති කියලා කරා. ඉතින් ඇත්තටම මම ඒ පිළිබඳව අධ්‍යාපන කලාපවල ඉන්නකොට මම පාසල් සිසුන් දැනුවත් කරලා තියෙනවා, ප්‍රජාව දැනුවත් කරලා තියෙනවා. මම ආදර්ශ සමහර පාසල් වල හදලා තියෙනවා. ඉතින් ඇත්තටම දරුවෙක් මේ ව්‍යාපෘති ඔස්සේ ඉගෙන ගන්නවා කියන්නේ මොකක් හරි හැකියාවක් දියුණු කරගන්න දැනුමට අමතර තවත් ව්‍යාපෘතියක්. මෙතන කණ්ඩායම් සහභාගීත්වය, ඒ වගේම Tamanට ස්වයං ව්‍යාපෘතියක් කරන්න හැකියාව ඒවා හුඟක් ඇති වෙනවා. ඉතින් මයිටි අද හැමතිස්සෙම නිරන්තරයෙන් අපි දැනුවත් කරන්නේ ව්‍යාපෘති කියනකොට කේවල ව්‍යාපෘති සහ කණ්ඩායම් ව්‍යාපෘති කියන එක අපි සියලු උසස් පෙළ දරුවන්ට අනිවාර්යයෙන් ලබා දිය යුතුයි. මයිටි එතකොට තමයි දරුවා Taman හැඩගැටෙන Tamanට මේ කාර්යය මේ අවංකව Tamanගේ ශක්තියෙන් කරන්න පුළුවන් කියන එක විශ්වාසයක් තියෙනවා. ඒ වුණාට විදුහල්පතිතුමනි මේ ඔය කාලේ වෙනකොට ළමයි ඉස්කෝලේ එහෙම පොඩ්ඩක් අඩුයි නේද? අවතර පන්ති නිසා. ඔව් ඇත්තටම මේකයි. ඒක මයිටි මේ පවතින දෙමාපියන්ගේ සිතුම් පැතුම් සහ දරුවන්ගේ සිතුම් පැතුම් එක්ක ගැටෙන දෙයක්. මයිටි අපි දකිනවා පාසල තමයි හොඳම තෝතැන්න දරුවෙකුට අධ්‍යාපනය ලබන්නේ. මොකද අපි දන්නවා අධ්‍යාපන අමාත්‍යාංශ නියම කරලා තියෙනවා 80%ක් කියන එක. නමුත් අපි හුඟක් වෙලාවට උත්සාහ කරන 80% විතරයි. නමුත් දරුවන් සහ දෙමාපියන් මේ මතය වලින් ගැටිලා මම පෞද්ගලික පිට බාහිර පන්ති වලට යෑමට පෙළඹිලා තිනවා උසස් පෙළ. නමුත් ඇත්ත වශයෙන්ම දරුවෙක් සමත් වෙන්න නම් පාසලේ පන්ති කාමරේ අධ්‍යාපනය කරන්න වෙනවා. මොකද අපි දන්නවා විෂය නිර්දේශය පෙළපොත් සහ පාසලේ අපි දීලා තියෙන ජාතික අධ්‍යාපන ආයතන තියෙන විෂය නිර්දේශය ඒවට අනුව අනුගත වෙලා තමයි ප්‍රශ්න පත්‍ර සකස් වෙන්නේ. ඉතින් එතන දරුවන්ට තියෙන දැනුම අපි විශ්වාස කරනවා අපිට ග්‍රහණය කරගන්න පුළුවන් ප්‍රමාණය ඒක වයසකදී. ඉතින් අපි අර පෞද්ගලික ටියුෂන් ව්‍යාපාර වලින් ගන්නන දේවල් ළමයා සේරම ග්‍රහණය කරගත්තම ඌට ඒක ධාරණය කරගත්තට අදහස පිට කරන්න බෑ විභාගෙට ගියා. අපි සිලබස් එකට උගන්වන ටික තමයි අපි හරියටම ධාරණය කරගන්න පුළුවන්. අපි දන්නවා අනිවාර්යයෙන්ම ඒකෙන් බැහැරුණාම තමයි දරුවෝ අර වල්මත් වෙලා උත්තර ලියන්න ගියාම පිළිතුරු ලියන්න ගියාම මොනවද ලියනවද කියලා දන්නේ නැහැ. මොකද මම අවුරුදු 13ක් මාකින් කරපු කෙනෙක්. මම දන්නවා මේ ප්‍රශ්න පත්‍ර ලියවෙන ඒවා. ඒ හින්දා අපිට තියෙන අවබෝධයක් මේ දරුවාට පාසලේ උගන්වන්න ඕන ප්‍රමාණය තමයි සිලබස් එකකින් විෂය නිර්දේශකින් උගන්වන්නේ. දැන් වෙළඳ පොලක් තියෙනවා. විශාල රැකියා සංඛ්‍යාවකට වෙළඳ පොලක් තියෙනවා. දැන් පාසලේ ගත්තාම මේ ළමයි විවිධ මේ දක්ෂතාවල ඉන්නේ. සමහර අය ක්‍රීඩාවල දක්ෂයි, සමහර අය මේ ඉංජිනේරු පැත්තට දක්ෂයි, සමහර අය ඉන්නවා ගෘහ නිර්මාණ වල දක්ෂයි, චිත්‍ර අඳින්න පුළුවන් අය ඉන්නවා. වෙළඳ පොලත් එක්ක ළමයින්ට හරි අවබෝධයක් නැහැ නේද? අපි තෝරගන්න ඕන රැකියාව, අපි තෝරගන්න ඕන වෘත්තිය පාර මේක කියලා. ඔව් ඇත්තටම මම දකිනවා මම ඒකට හොඳම උදාහරණ කරන්නම්. මොකද මම දන්න එක්තරා ශිෂ්‍යෙක් හිට කලාව හොඳට ප්‍රගුණ කරන්න පුළුවන්. මමත් ඒ කමර්ෂල් ආර්ට්ස් පැත්ත කරපු කෙනෙක්. ඉතින් මම දැක්ක ඒ දරුවාගේ හැකියාව. එතකොට ඒ දරුවා විශ්වවිද්‍යාලයට සමත් වෙනවා. උසස් පෙළ කළ විශ්වවිද්‍යාලයට සමත්. මම ඔහුට දුන්න උපදෙස් තමයි විශ්වවිද්‍යාලය යන්න එපා. ආර්ට් හෙවුඩ් එකට නැත්නම් ලලිත කලා ආයතන චිත්‍ර පාඨමාලාව කරන්න කියලා. ඔහු ඒකෙන් ජය ගන්නවා. ඒ පැත්තට ගිහලා අද ඔහු ඒ ශේෂ්ත්‍රය හොඳ ඉහළ රැකියාවක් කරනවා. ඉතින් ඒ වගේ අපි දැනුවත් කරන දරුවන්ගේ හැකියාවන් මොනවද කියලා දැනගෙන දෙමාපියන් වශයෙන් දෙමාපිය හැම කෙනෙක්ම මේ එකම කියන්න කනගාටුයි දොස්තරලා ඉංජිනේරුවෝ කරන්න බෑ. එතෙන්ට යන්න ළමයට හැකියාවක් තියෙනවා. තමන් ජීවිතේ ගෙන ආපු පෙර ආත්මකින් ගෙන ආපු මොකක් හරි හැකියාවක් තියෙනවා. ඒ හැකියාව ඔස්සේ ළමයට ඒක තෝරා ගැනීම නිදහස දෙන්න ඕන. එහෙම නිදහස දුන්නොත් අපිට පුළුවන් ඒ කටයුත්ත කරන්න. නමුත් සමහර දෙමාපියෝ ඒවා නෙවෙයි තර රැල්ලට ගිහිල්ලා සමහරව හැම කෙනෙක්ම උත්සාහ කරනවා මෙතෙන්ට යන්න. මං ඉතින් හුඟක් අකමැති සමහරට විශ්වවිද්‍යාලය යවන්න එපා කියනව නෙවෙයි. විශ්වවිද්‍යාලයට ගිහිල්ලා උපාධියක් ගන්නවා වගේම මේ වෘත්තීය පුහුණුව. මම දන්නවා NVQ සහතික national vocational qualifications ගත්තාම දරුවෙකුට ඉස්සරහට යන්න පුළුවන් මාර්ග ගොඩක් තියෙනවා. ඒක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. මොකද අපි අධ්‍යාපනයේ බලාපොරොත්තු දැහැමි හොඳ ප්‍රගුණ ශිෂ්‍යෙක් සමාජයට දායාද කිරීම. එතෙන්දී හැකියාව සහ සියල්ලම අපි බලපාන. මේ වෛද්‍යවරයෙක් වෙන්න හැමෝම උත්සාහ කරපුවාම දැන් වෛද්‍යවරයාට ඉඳගෙන ලියන්න මේසේ හදන්න කෙනෙක් නැති වෙනවා ඊට පස්සේ. දැන් මේ අපේ ළමයි සහ දෙමාපියන් මේකට අනුගත කර ගැනීමට ඔබ වැනි විදුහල්පතිවරුන්ට ගුරුවරුන්ට සිදු වෙනවා. එහෙම අනුගත කරගන්න පුළුවන් ක්‍රම තියෙනවද? කොහොමද ඒව අනුගත කරගන්නේ මේ කාරණේ? මම හුඟක් වෙලාවට දෙමාපියෝ දැනුවත් කරනවා. ගිහිල්ලා බලන්න දැන් අපි දන්නවා මේ බණ්ඩාරනායක සම්බන්ධතාවල් තියෙනවා ෆියුචර් මයින්ඩ් එඩෙක්ස් වගේ එක්සිබිෂන් එකක් ඒවා ඇත්තටම හැකියාවන් තියෙන පාඨමාලා තියෙනවා යන්න දරුවන්ට. මම ගොඩක් වෙලාවට දෙමාපියෝ දැනුවත් කරනවා. අද විශ්වවිද්‍යාලේ අවුරුදු 4ක් ඉන්නවට වඩා
ඊට ඉහලින් වෘත්තීය පුහුණුව ලබලා ඊට ඉස්සරහට යන්න පුළුවන් දරුවෝ ඉන්නවා. ඉතින් ශේෂ්ත්‍රය ඇත්තම ඒක ජය අරන් තියෙනවා. ඔව් දැන් මේ වෘත්තීය පුහුණුව කරා කියලා මේ දේවල් කරා කියලා විශ්වවිද්‍යාල මට්ටමටම මේ උපාධියක් ලබා ගැනීම හැකියාව රටේ වෙනකොට පවතිනවා. ඇත්තටම තියෙනවා. ඇත්තටම තියෙනවා. මොකද අපි දන්නවා NVQ සහතික 7ම කළාම අද ඉංජිනේරු පාඨමාලා කළ උපාධියක් අරන් එළියට යනවා වගේම NVQ සහතික 7 අරගෙන ප්‍රවීණ ඉංජිනේරුවෙක් වෙන්න පුළුවන්. අද හොඳ වෘත්තීය පුහුණුවකුත් තියෙනවා ඔහුට. ඇත්තටම මේ එක ඒ පාඨමාලා කරනකොට විවිධ ආයතනවල පුහුණුව දෙනවා ප්‍රායෝගික. ඒව තමයි ඔහුට ජීවිතේ ජය කරන්න හොඳ උදාහරණ තමයි දැන් අපි මොරටුවේ තියෙනවා ජර්මන් ට්‍රේනින් ස්කූල්. දැන් මම හුඟක් ඒ ආයතනත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. එතුමාලත් එක්ක කතා කරලා මේ ළමයි යොමු කරන තැනට. අද ඒ සහතිකයක තමයි ලංකාවේ විතරන්නේ ලෝකේ ඕනෑම රටක ඉල්ලුමක් තියෙන ඒ වගේ පාඨමාලා කළාම. ඉතින් අපි දකින්නේ ඒක තමයි මේ දරුවන් දැනුවත් වෙන්න ඕන. විදුහල්පතිතුමනි සාමාන්‍ය විදුහල්පතිවරයෙකුට පැවරෙන සහ පවරලා තියෙන රාජකාරිය අපි කියන්නේ විද්‍යාලයේ කටයුතු කර ගැනීම ඉගෙනීම සහ විශ්වවිද්‍යාලයේ දැන් වෙන විදුහල්පතිවරු සියලු දෙනාම විශ්වවිද්‍යාලයට අපේ පාසලෙන් 40යි අපේ පාසලෙන් 50යි විශ්වවිද්‍යාලයට තල්ලු කිරීමනේ. දැන් ඔබතුමා විදුහල්පතිවරයෙක් විදිහට අනිත් විදුහල්පතිවරුන්ට ආදර්ශයක් ඔබතුමාට තියෙන පණිවිඩයක් කියන්න මේක ඒ පාර නෙවෙයි තවත් පාරවල් තියෙන දරුවෝ යවන්න කියලා. ඔව් ඇත්තටම මම අද සන්තෝෂ වෙනවා මොකද නව රජයේ වශයෙන් අධ්‍යාපන ඇමතිතුමා ප්‍රකාශ කරනවා රටට ඕන උගත්තු වගේම හොඳ දැනුමැති සමාජයකට දායද කරන්න පුළුවන් පිරිසක් තමයි මේ අධ්‍යාපනයෙන් මේ කරන්නේ. ඒක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ අධ්‍යාපනයේ බලාපොරොත්තු වෙන්නේ ඒකයි. එතෙන්දී හැම කෙනෙක්ම මේ පිළිබඳව දැනුවත් වෙන්න ඕනේ දෙමාපියෝ. ඒකින්ද තමයි අපි මේක අපි දන්නා අධ්‍යාපන අමාත්‍යාංශයේ තියෙන වෘත්තීය පුහුණු මාර්ගෝපදේශ කියලා ඒකේ උනත් ඒ විදිහට ක්‍රියාත්මක වෙනවනේ. මම අමාත්‍යාංශයේ කලක් හිටපු නිසා මම දන්නවා. ඒ පැත්තට මම පාසල් වල හුඟක් ඒවා දැනුවත් කරලා තියෙනවා. ඉතින් අපි සියලු දෙනාම මේ රටේ උගත්තු වගේම බුද්ධිමතුන් වගේම හොඳ වැඩදායක පුජ්‍යලෝ තමයි බිහි කරන්න ඕනේ. අපි අතීතයේ ශ්‍රී ලංකාවේ ශ්‍රී විභූතිය සරණ දීපය වර්ග කළේ අපේ තිබුණු අධ්‍යාපන ක්‍රමයේ හොඳකම. නමුත් පව් කාලයක බටහිර ආධිපත්‍යයට යටත් වෙලා අධ්‍යාපන ක්‍රමය වෙනස් වෙනවා. ඉතින් නමුත් අපි යන්න ඕන. අපි දන්නවා මේ රටේ විශාල වැව් අමුණු දාගැබ් සියල්ලම සැදී අපේ මිනිස්සු. ලෝකේ පුදුම අපේ රටේ නිර්මාණය වෙලා තියෙනවා. එhmenan අපේ රටේ මෙහෙම මිනිස්සු ඉඳිද්දී අපි අයි මේ අධ්‍යාපනයේ තවදුරටත් අර බටහිර ජාතීන්ට ගැති විදියට කරගෙන යන්නේ. ඊට වඩා අපිට ආපහු අතීතයේ ඉගෙන ගන්න තුලින් ගා පාඩම් තියෙනවා. ඒව තමයි අපි දකින්නේ. ඉතින් අධ්‍යාපනයේ මේ රටේ ලෝකයේ නිර්මාණකරුවන්ට බිහි වෙන්න ඉස්සෙල්ලා අපේ රටේ හොඳ නිර්මාණකරුවන් බිහි වෙලා තියෙනවා. අපි අධ්‍යාපනය හදන්න වෙන්නේ එතෙන්ට. දැන්